ආයිබෝන් කියලා පිළිගන්නවා ටෙක් කැප්ෂන් බලන ඔයගොල්ලෝ සියලු දෙනාම මම ඉන්දික රාමනායක මම ඔයගොල්ලන්ට අද කියලා දෙන්නම් ඕනම ෆොටෝ එකක බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරන්නේ කොහොමද කියලා. මේක බොහොම සුළු දෙයක් තියෙන්නේ. මේක ලොකු දෙයක් නැහැ. ඒත් ඔයගොල්ලෝ සමහර බොහෝ දෙනාක් මේක දන්නේ නැහැ. ඔයගොල්ලෝ ඉස්සෙල්ලම Chrome browser එකට යන්න ඕනි. Chrome browser එකට මෙන්න මේ විදිහට යන්න. මෙන්න මෙතන තමයි Chrome browser එක. මේක තමයි මේ විදිහට Chrome browser එකට යන්න log වෙන්න. log වෙලා ඔයා මෙතන සර්ච් කරන්න background remover කියලා. background remover කියලා ඔයා මෙතන සර්ච් කරන්න. මෙතන background remover කියලා සර්ච් කරාට පස්සේ ඕගොල්ලොන්ට එනවා උඩටම එනවා වෙබ්සයිට් එකක්. මෙන්න මේ වෙබ්සයිට් එක www.remove.bg කියලා මෙන්න මේ වෙබ්සයිට් එක එනවා. මේකට ඊට පස්සේ මේ වෙබ්සයිට් එකට ඕගොල්ලෝ මේක ක්ලික් කරලා ඇතුළට යන්න. මේ වෙබ්සයිට් එක ඇතුළට ගියාට පස්සේ මේක ඕගොල්ලන්ට මොකද අය කිරීමක් කරන්නේ නැහැ. ඕගොල්ලෝ දාන ඕනම ඉමේජ් එකක බෑග්ග්‍රවුන්ඩ් එක මේගොල්ලෝ ෆ්‍රී රිමූව් කරලා දෙනවා. කොහොමද බලමු අපි රිමූව් කරන්නේ. දැන් මේ ඉන්නේ වෙබ්සයිට් එකේ. දැන් මෙතනින් ඕගොල්ලොන්ට මෙන්න මේ අප්ලෝඩ් ඉමේජ් කියන අයිකන් එක මේ වෙබ්සයිට් එකේ ඇතුලේ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ අපේ ගැලරිය තමයි අපිට පෙන්වන්නේ. මේ විදියට අපි මෙන්න මෙතනින් ෆොටෝ එකක් මේ විදියට තෝරගන්නවා. තෝරගෙන ඩන් කරනවා. ඊට පස්සේ මේක ඔටෝ මෙයා බෑග්ග්‍රවුන්ඩ් එක දැන් මේ රිමූව් කරන ගමන් තමයි ඔටෝ තියෙන්නේ. අපි බලමු ෆොටෝ එකේ කොහොමද බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් වෙනවද කොහොමද කියලා මෙතනින් බලමු. ඒක බොහොම පොඩි වෙලාවක් යන්නේ. ඔන්න දැක්කනේ ඔයා බෑග්ග්‍රවුන්ඩ් එක දැන් රිමූව් වුණා. බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් වුණාට පස්සේ මේක අපේ ගැලරියට අපි සේව් කරගන්න ඕනි. සේව් කරගන්න මෙන්න මෙතන ඩවුන්ලෝඩ් කියලා අයිකන් එකක් පෙන්නනවා. මේ ඩවුන්ලෝඩ් කියන අයිකන් එක ක්ලික් කරාට පස්සේ මේ ෆයිල් එක මේ ඉමේජ් එක png එක ඩවුන්ලෝඩ් වුණා ඔයාගේ ගැලරියට. අපි බලමු අර ඩවුන්ලෝඩ් වෙච්ච ෆොටෝ එක කොහොමද දැන් ගැලරියට සේව් වෙලාද කියලා. කොහොමද සේව් වෙලා තියෙන්නේ කියලා ඔයා ගැලරියට මුලින්ම යන්න ඕනි. මේ විදිහට ගැලරියට ගියාට පස්සේ ඔයාට මෙතන ඩවුන්ලෝඩ් කියන ෆයිල් එක ඔයාට පෙන්නනවා. මෙන්න මෙතන මේ ඩවුන්ලෝඩ් වෙලා තියෙන මේ තියෙන්නේ බෑග්ග්‍රවුන්ඩ් රිමූව් වෙච්ච ෆොටෝ එක. මේ තියෙන්නේ අපි බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරන්න සයිට් එකට අප්ලෝඩ් කරපු ෆොටෝ එක තමයි මේ තියෙන්නේ. මේ තියෙන තමයි රිමූව් වෙච්ච ෆොටෝ එක. මේ ෆොටෝ එක අපිට ඕන තැනකට දැන් ඕන බෑග්ග්‍රවුන්ඩ් එකකට අපිට ෆික්ස් කරලා අපිට ඕන එඩිට් එකක් කරගන්න පුළුවන් මේ ෆොටෝ එකේ. මේක හරි සරල දෙයක්. මේ වීඩියෝ එක වටිනවා කියලා ඕගොල්ලන්ට තේරෙනවා නම් අපේ channel එක subscribe කරන්න, bell icon එකත් all කරලා තියාගන්න. තවත් යාළුවෙකුටත් දකින්න මේක share කරන්න.